මේ ඔබේ ජයග්‍රහණය සඳහායි. තියරි පාර්ට් එක තමයි අද කරන්නේ. එතකොට ඔයගලන්ගේ A level වල තියෙන්නේ සීමා සහිත සමාගමක මූල්‍ය ප්‍රකාශන පිළියෙල කිරීම. මෙතන මේ සංකල්ප සිතීම කියලා දාලා තියෙනවා. සංකල්ප සිතීම කියන්නේ පාඩමට අදාළ සාරාංශය වගේ. එතකොට සීමා සහිත ගිණුම් ආශ්‍රිතව ඇති නෛතික පසුබිම මුලින්ම නෛතික පසුබිම තමයි කතා කරන්නේ. ඒ වුණාට නෛතික පසුබිමේදී මෙතන අපි 2007 අංක 7 දරන සමාගම් පනත කොටස විතරයි කතා කරන්නේ. ඉතුරු ඔය 2996 ගිණුම් කරන විගණන ප්‍රමිත පනතයි ඉතුරු ප්‍රමිත ටිකයි වෙනම ප්‍රමිත පාඩමේ තමයි කතා කරන්නේ. හරි. එතකොට මෙතනදී අපි බලනවා දැන් ඔයගලන්ගේ BS වල තියෙනවනේ ව්‍යාපාර සංවිධාන. ඒකෙත් සමාගම් තියෙනවනේ. එතකොට මේ සමාගම් වර්ගීකරණය වෙන්නේ ඒ ටික දන්නවනේ කොහොමද සමාගම් බෙදෙන්නේ සීමා රහිත සමාගම්, සීමා සහිත සමාගම්, ඇපෙන් සීමිත සමාගම්, සීමා රහිත සමාගම් කියන එක සහ ඔය ඇපෙන් සීමිත සමාගම් වලට අපි මේ accounts හදන්නේ නැහැ. ඒ level වලදී සීමා සහිත සමාගම් වලට විතරයි. ඒකෙත් සීමා සහිත පෞද්ගලික සමාගම් වලටයි පොදු සමාගම් වලටයි විතරයි. අක්වරල සමාගම් විදේශීය සමාගම් බලන්නේ නැහැ. එතකොට කොටස් වර්ග තියෙනවා. ඒවා අපි කරන් යන්ති කතා කරමු. සාමාන්‍ය කොටස්, විශේෂ කොටස්, වරණීය කොටස්. ඒ තුනෙන් තමයි ප්‍රකාශිත ප්‍රාග්ධනය හැදෙන්නේ. එතකොට සමාගමක් කියන එක මෙන්න මෙතන නිර්වචනය කරලා තියෙනවා. සමාගම් පනත යටතේ සංස්ථාගත කරනු ලබන නීතිමය පුද්ගල භාවයක් සහිත වගකීම සීමිත හෝ අසීමිත වන. එතකොට සීමිත සමාගමුත් තියෙනවා, අසීමිත සමාගමුත් තියෙනවා. වන කොටස්කරුවන් පිරිසකකින් සමන්විත ව්‍යාපාර සංවිධානය සංස්ථාපිත සමාගමක් වේ. පෞද්ගලික අංශය තුළ දක්නට ඇති වඩා සංවිධිත හා ප්‍රබල ව්‍යාපාර සංවිධාන වර්ගයේ වෙන්නේ සමාගම් තමයි. එතකොට දැන් සාමාන්‍යයෙන් හවුල් ව්‍යාපාරයකුත් 20කට වැඩි වුණොත් ඒක සමාගමක් කරන්න එපා. ඒක 2007 අංක 7 දරන සමාගම් පනතින් කියලා තියෙනවානේ. එතකොට මේ සමාගම් වලටත් බලපැවැත්වෙන්නේ මේ 2007 අංක 7 දරන සමාගම් පනත. ආයෙ දීලා තියෙනවා මේ සමාගම් කොහොමද වර්ග වෙන්නේ කියලා. සීමා රහිත සමාගම්, සීමා සහිත සමාගම්, ඇපෙන් සීමිත සමාගම්. ආයි සීමා සහිත සමාගම් තියෙනවා කොටසින් සීමිත කියලා. ඒක සීමිත පෞද්ගලික, පොදු, අක්පෙරළේ, විදේශීය සමාගම්. ඊට පස්සේ මේවා විස්තර කරලා තියෙනවා සීමා සහිත සමාගමක් කියන්නේ මොකද්ද? ඒ කියන්නේ වගකීම සීමිතයිනේ. වගකීම සීමිතයි කියන්නේ මොකද්ද? දැන් හවුල් ව්‍යාපාරයක ගත්ත වගකීම කොහොමද? හවුල්කරුවන්ගේ වගකීම අසීමිතයිනේ. ඒ කියන්නේ ඒගොල්ලෝ යොදන ප්‍රාග්ධනය ඉක්මවා ඒගොල්ලෝ වගකීමට බැඳෙනවා. හවුල්කරුවෝ යොදන ප්‍රාග්ධනය ඉක්මවා වගකීමට බැඳෙනවා. හදිසි ව්‍යාපාරයේ බංකලොත් වුණොත් ඒගොල්ලන්ගේ පෞද්ගලික දේපල විකුණුනාලි වගකීම් පියවන්න ඕනි. ඒ වුණාට හවුල් ව්‍යාපාරයක සීමා සහිත හවුල් ව්‍යාපාරයක හවුල් ව්‍යාපාරයේ ඒ කියන්නේ සමාගම බංකලොත් වුණොත් ඒගොල්ලෝ වගකීමට බැඳෙන්නේ ඒගොල්ලෝ ගත්ත කොටස් වල ප්‍රමාණයට විතරයි. වගකීම සීමිතයි කොටස් වල අගේ දක්වා. ඒ කියන්නේ ඒගොල්ලන් නැති වෙන්නේ ඒගොල්ලෝ ආයෝජනය කරපු කොටස් ටික විතරයි. පෞද්ගලික දේපල විකුණලා වගකීම් පියවන්න එහෙම කරන්න ඕනේ නැහැ. ඒකයි සීමා සහිත කියන්නේ. ඒකට අසීමිත කියන්නේ ඒගොල්ලන්ගේ පෞද්ගලික දේපල විකුණලා හරි කොහොම හරි වගකීම් පියවන්න ඕනේ කියන එක. ඇපෙන් සීමිත සමාගම් කියන්නේ කොටස් නිකුත් කිරීමක් කරන්නේ නැහැ. ඒගොල්ලෝ ඇපයක් තියාගෙන තමයි සමාගම පටන් ගන්නෙ. ඒක ඔයගලන්ට ලොකුවට නෑ නිකන් මේ නිර්වචනය විතරක් බලා ගන්න. කොටසින් සීමිත සමාගම් කියන්නේ එතකොට කොටස්කරුවන්ගේ වගකීම සීමා සහිත වන එක් කොටස්කරුවන් නිකුත් කරන ලද කොටස් ප්‍රමාණයගේ දක්වා පමණක් පැතිරෙන සමාගම. කියන්නේ සීමිත සමාගම්නේ. ඒතර සීමා රහිත කියන්නේ අර මං කියවා වගේම ඒගොල්ලෝ කොටස් වල ප්‍රමාණයට වඩා ඒගොල්ලන්ගේ පෞද්ගලික දේපල පවා විකුණලා වගකීම පියවන්න බැඳිලා ඉන්නවා. ඊට පස්සේ සීමා සහිත පෞද්ගලික සමාගම් තියෙනවා. මේ දෙක තමයි වැදගත් වෙන්නේ. පෞද්ගලික සමාගම්, පොදු සමාගම් කියන එක තමයි ඒ ලෙවල් තියෙන්නේ. අපි ගණන් හදන්නේ පෞද්ගලිකයි පොදු සමාගම් වලට. ඒතර පෞද්ගලික සමාගම් වල උපරිම කොටස්කරුවන් ගණන 50යි. අවයමය එක්කෙනයි. එක්කෙනෙක්ගෙන් උනා සමාගම පටන් ගන්න පුළුවන්. උපරිම ඉන්න පුළුවන් 50යි කොටස්කරුවන් පෞද්ගලික සමාගම. ඒතර 50කට වැඩි වුණොත් ඒක පොදු සමාගම බවට පරිවර්තනය කරන්න ඕනේ.
එතකොට මේ පෞද්ගලික සමාගම් වලට කොටස් පවරන්න බෑ. ඒ කියන්නේ මහජනතාවට කොටස් දෙන්න බෑ. අර ඉන්න පෞද්ගලික කොටස්කරුවන් 50 දෙනෙක් දක්වා විතරයි කොටස් දෙන්න පුළුවන්. කොටස් ණය කර දෙකම. සීමිත සමාගම කියන්නේ අවමය එකයි උපරිමය කොටස්කරුවන් ගන්න සීමාවක් නැහැ. ඒක මහජනයාට කොටස් හෝ ණය කර නිකුත් කරන්න පුළුවන්. ප්‍රසිද්ධියේ කොටස් පවරන්න පුළුවන්. එතකොට මේගොල්ලෝ සංස්ථා ප්‍රකාශයක් ප්‍රසිද්ධියේ නිකුත් කරලා මහජනයාට ආරාධනා කරනවා කොටස් මිලට ගන්න කියලා කොටස් වෙළඳ පොලේදී. කොටස් විකුණන්නේ කොටස් වෙළඳ පොලේ. සීමිත අක්කරලේ සමාගම කියන්නේ ශ්‍රී ලංකාවේ ලියාපදිංචි කළා ව්‍යාපාර කටයුතු ශ්‍රී ලංකාවෙන් පිටත කරගෙන යන සමාගම. හරි. ඊට පස්සේ සංස්ථාපිත සමාගමක මූලික ලක්ෂණ තියෙනවා. මම මේ ස්ක්‍රීන් එක ෂෙයා කරලා තියෙන එක පේනවනේ. හරි. එතකොට සංස්ථාපිත සමාගමක කොටස් හිමියන් සංඛ්‍යාව පෞද්ගලික 1යි උපරිමය 50යි පොදු සමාගම නම් 1යි සීමාවක් නැහැ. ඒ ටික ඔයගොල්ලෝ දන්නවා. BS වලත් ඔය ටික තියෙනවානේ. එතකොට සංස්ථාපනය කියන්නේ ලියාපදිංචි අනිවාර්යයි. සමාගම් රෙජිස්ට්‍රාර් කාර්යාලයේ 2007 අංක 7 දාන සමාගම් පනතයල්තරේ ලියාපදිංචි කරන්න ඕනේ. ප්‍රාග්ධනයේ සපයාගන්නේ කොටස් නිකුත් කරලා පෞද්ගලික සමාගමක නම් ඒ ඉන්න පෞද්ගලික කොටස්කරුවන්ට විතරයි කොටස් නිකුත් කරන්නේ. ප්‍රසිද්ධිය නිකුත් කරන්න බෑ. පොදු සමාගම නම් මහජනයාට ප්‍රසිද්ධියේ කොටස් නිකුත් කරන්න පුළුවන්. එතකොට සමාගම් පාලනය වෙන්නේ අර ව්‍යවස්ථාපිත පාලනය. කියන්නේ සමාගම් පනතෙන් තමයි පාලනය වෙන්නේ. දැන් අර අපි හවුල් ව්‍යාපාර කරනකොටත් හවුල් ව්‍යාපාරේ පාලනය වෙන විදි දෙකක් තියෙනවානේ. හවුල් ආඥා පනතෙන් පාලනය වෙනවා නැත්නම් හවුල් ගිවිසුමින් පාලනය වෙනවා. හවුල් ගිවිසුමේ විශේෂ විධි විධාන ඒගොල්ලෝ දාලා නැත්නම් හවුල් ආඥා පනතේ ඒවා තමයි අපි සැලකිල්ලට ගන්නෙ. මේකෙත් එහෙමම තමයි 2007 අංක 7 දරන සමාගම් පනතෙන් කියලා තියෙනවා තමයි ඒගොල්ලෝ අනුගමනය කරන්නේ. එහෙම කියලා නැත්නම් ඒගොල්ලෝ කොටස්කරුවන්ගේ සාමූහික පාලනය යටතේ මහා සභා රැස්වීමෙන් සම්මත කරගන්නවා යෝජනා. අන්නේ යෝජනා මත තමයි පාලනය සිද්ධ වෙන්නේ. ඒකට ඔය දෙකටම පාලනය වෙනවා. කළමනාකරණය කරන්නේ අධ්‍යක්ෂකවරුන්. පෞද්ගලික සමාගමක නම් අවම අධ්‍යක්ෂකවරු එක්කෙනෙක් ඉන්න ඕනේ. පොදු සමාගමක නම් දෙන්නෙක් ඉන්න ඕනේ. වගකීම සීමිත සමාගමක නම් සීමිතයි, අසීමිත සමාගම නම් අසීමිතයි. ඇපෙන් සීමිත සමාගමක නම් ඇපයක් අපමුදලක් දක්වා විතරයි වගකීම් පැතිරෙන්නේ. පැවැත්ම අඛණ්ඩ පැවැත්මක් තියෙනවා. නීතිමය පුද්ගල භාවයක් තියෙනවා. බදු ගෙවීම අනිවාර්යයි. දැන් නම් බදු ගෙවන්න කියලා ටැක්ස් ඇක්ට් එකේ නැහැ. දැන් සමාගම් බදු ගෙවන්නේ නැහැ දැන් මේ දවස් ටිකේ. එහෙම බදු ගෙවන්න කිව්වොත් අනිවාර්යෙන් ගෙවන්න ඕන. ගිණින් තැබීම හා විගණනය අනිවාර්යයි. ලාභ බෙදීම අධ්‍යක්ෂකවරුන්ගේ තීරණය මත තමයි වෙන්නේ. එතකොට දැන් මේකේ ලාභ බෙදීම වෙන්නේ කොහොමද? අපි හවුල් ව්‍යාපාරික ලාභ බෙදුවේ කොහොමද? උපයන මුළු ලාභයම හවුල්කරුවන් අතර බෙදලා යනවනේ නේ. සමාගමකේම උපයන මුළු ලාභයම කොටස්කරුවන් අතර බෙදලා යනවද? උපයන මුළු ලාභයම කොටස්කරුවන් අතර බෙදලා යන්න බෑ. මොකද සමාගමක අධ්‍යක්ෂකවරු තීරණය කරන්නේ සංචිත කොටසක් තියාගෙන තමයි හැමතිස්සෙම ලාභාංශ බෙදා හරින්නේ. ඒගොල්ලෝ සම්පූර්ණ ලාභයම කොටස් මේ උපයන ලාභෙම කොටස් හිමියන්ට දෙන්නේ නැහැ. ඊළඟට විසිරුව හැරීම කියලා තියෙනවා. ස්වේච්ඡාවෙන් විසිරුව හරින්න පුළුවන්. අධිකරණය විසින්නෝ අධිකරණ අධීක්ෂණයේ යටතේ විසිරුව හරිනවා. ඒතකොට මේ ටික ඔක්කොම BS වලක් තියෙනවා. හරි ඊට පස්සේ දැන් මෙතනින් තමයි accounts හරියන්නේ. සීමිත සමාගම පහත පොත්පත් හා වාර්තා පවත්වා ගන්නවා. සමාගමක් තම මුදල් ලැබීම සහ ඒ මුදල් වියදම් කළ ආකාරය දැක්වෙනවා. දැන් ඒ කියන්නේ ඔය අපි තියාගන්න මූල්‍ය ප්‍රකාශනනේ. මොනවද මූල්‍ය ප්‍රකාශන? සමාගම් වල තියාගෙන මූල්‍ය ප්‍රකාශන ගන්න. ආදායම් ප්‍රකාශය, මූල්‍ය තත්ත්ව ප්‍රකාශය, හිමිකම් වෙනස් වීම ප්‍රකාශය, මුදල් ප්‍රවාහ ප්‍රකාශය, සටහන. ඔය ටිකට අදාළ ඒවා තමයි ඔය දීලා තියෙන්නේ. වාර්තා කියලා දීලා තියෙන්නේ. ඒතර මුදල් ලැබීම සහ වියදම් කළ ආකාරය දැක්වෙන වාර්තා. සමාගමේ වත්කම් සහ බැරකම් දැක්වෙන්නේ මූල්‍ය තත්ත්ව ප්‍රකාශයෙන්. භාණ්ඩ වෙළඳාම් ණයට ගැනීම විකුණුම්. එතකොට ඒවා උපයෝගී පොත්වල තියෙනවා. අවස්ථාන්තක වාර්තාක් තියෙනවා. සේවා සැපයීම සම්බන්ධ වාර්තා. ඒතර ඔය ඔක්කොම accounting වල තියාගන්න ඕනේ. ඊට පස්සේ මේක තමයි වැදගත් වෙන්නේ කොහොමද ප්‍රාග්ධනය සම්පාදනය කරගන්නේ සමාගමක. දැන් හවුල් ව්‍යාපාර තනි පුද්ගල ව්‍යාපාර ගත්තට පස්සේ ප්‍රාග්ධනය සපයන්නේ කවුද?
හවුල් ව්‍යාපාරවල අයිතිකරු ඔව් හවුල් ව්‍යාපාර තනි පුද්ගල ව්‍යාපාර වල අයිතිකරුව තමයි ප්‍රාග්ධනය සපයන්නේ. එතකොට හවුල්කරුවන් ඔව් අයිතිකරු නැත්තුව හවුල්කරුවන්. සමාගමක කොහොමද ප්‍රාග්ධනය සපයාගන්නේ? සමාගමක නම් කොටස් නිකුත් කරනවානේ. එතකොට මේ කොටසක් කියන්නේ මොකද්ද? කොටසක් කියන්නේ ඒකට කියනවා සමාගම් පනත කියලානේ චංචල දීපලක් කියලා. එතකොට ඒක එක්තරා විදිහක දීපලක් වත්කමක් නේ අපිට ගත්තාම අපිට වත්කමක් සමාගමට ඒක ප්‍රාග්ධනයේ විදිහට තියෙනවා. දැන් අපිටත් පුළුවන් ඕනනම් කොටස් වෙළඳ පොළට ගිහලා කොටස් ගන්න. එතකොට අපිට වත්කමක් වෙනවා ඒ සමාගමගේ ප්‍රාග්ධන. එතකොට කොටස් කියන්නේ දැන් හිතන්නකෝ සමාගමකට ඕනේ ඒගොල්ලන්ගේ ප්‍රාග්ධනයේ විදිහට රුපියල් මිලියනයක් ගන්න. රුපියල් මිලියනයක් විදිහට ප්‍රාග්ධනය රැස් කරගන්න. එතකොට මේ මිලියනය තනි එක්කෙනෙක්ගෙන් ගන්නේ නැහැ මේගොල්ලෝ සාමාන්‍යයෙන්. මිලියනේ කොටස් කිහිපයකට කඩනවා. ඒගොල්ලෝ බලාපොරොත්තු වෙනවා කොටස් ලක්ෂයක් නිකුත් කරන්න. එතකොට මිලියනය අපි ලක්ෂයකට බෙදනවා. එතකොට එක්කෙනෙකුට හම්බෙන්නේ රුපියල් 10යි. රුපියල් 10ක වටිනාකමකින් යුතු එක කොටසක් තමයි හම්බෙන්නේ. කියන්නේ මේ 10ව එක්කෙනෙකුට ගොඩක් ගන්න පුළුවන්. දැන් ලක්ෂය නම් මේකින් 10000ක් එක්කෙනෙක්ට ගන්න පුළුවන්. තව 10000ක් තව එක්කෙනෙක්ට ගන්න පුළුවන්. ඒ වගේ. එතකොට මේ මිලියනයේ ප්‍රාග්ධනය රැස් කරගන්න අපි කොටස් කිහිපයකට බෙදනවා. ඒ කොටස් කිහිපයකට බෙදුවට පස්සේ එන මේ වටිනාකමට කියනවා කොටසක ප්‍රතිෂ්ඨාව කියලා. මේක තමයි කොටසක ප්‍රතිෂ්ඨාව කියන්නේ. හරි එතකොට මේ වචන පාඩම් කරගන්න කොටසක ප්‍රතිෂ්ඨාව කියන්නේ මොකක්ද? ඒවා ඉස්සරහට තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ මිලියනයට කියනවා මොකද්ද මේකට කියන්නේ? ප්‍රකාශිත ප්‍රාග්ධනය. ඒ කියන්නේ සමාගම කොටස් නිකුත් කරලා රැස් කරගන්න බලාපොරොත්තු වෙන මුදල. ප්‍රකාශිත ප්‍රාග්ධනය. එතකොට මේ ප්‍රකාශිත ප්‍රාග්ධනය කොටස් කීපයකට බෙදලා ඒකේ එක කොටසකට අදාළ වෙන වටිනාකම තමයි කොටසක ප්‍රතිෂ්ඨාව කියන්නේ. එතකොට මේ ටියුට් එකේ දීලා තියෙන එක බලමු අපි. සමාගමක ප්‍රාග්ධනය හේවත් අරමුදල් සපයා ගැනීම අනුගමනය කරන ප්‍රධාන අරමුදල් සම්පාදන මාර්ගය වන්නේ කොටස් නිකුත් කිරීම. එතකොට කොටස් නිකුත් කළානේ සමාගම ප්‍රාග්ධනය රැස් කරන්නේ. කොටසක් කියන ප්‍රාග්ධන ඒකකයක්. ඒ ප්‍රාග්ධනයේ තියෙන එක ඒකකයක් තමයි කොටසක් කියන්නේ. කියන්නේ කොටස් ගොඩක් එකතු වෙලා තමයි මේ සම්පූර්ණ ප්‍රකාශිත ප්‍රාග්ධනය කියන එක හැදෙන්නේ. කොටස් රාශියක එකතුවෙන් ප්‍රාග්ධනය නිර්මාණය වේ. පෞද්ගලික සමාගමකට කොටස් ප්‍රසිද්ධියේ නිකුත් කළ නොහැකි එයින් හැඟවෙන්නේ කොටස් හෝ ණය කර මිලදී ගන්නා ලෙස මහජනතාවට ප්‍රසිද්ධිය ඇරයුම් කරන්න බෑ. පෞද්ගලික සමාගමකට සම්බන්ධ වන මුල් කොටස් කරවන්න පමණක් නොව වෙනත් පසුකාල කොටස් කරවන්නට ප්‍රසිද්ධ නිකුතක් නොවන ක්‍රමයකට කොටස් නිකුත් කර ප්‍රාග්ධනය සම්පාදනය කරගන්න පුළුවන්. පොදු සමාගමකට ප්‍රසිද්ධියේ කොටස් නිකුත් කරන්න පුළුවන්. මහජනතාවට ප්‍රසිද්ධියේ කොටස් නිකුත් කරන්න ආරාධනය කරන්න පුළුවන් සංස්ථා ප්‍රකාශයකින්. සංස්ථා ප්‍රකාශයකින් තමයි එතකොට ප්‍රසිද්ධියේ කොටස් නිකුත් කරන්න ආරාධනා කරන්නේ. සංස්ථා ප්‍රකාශයක් නිකුත් කරන්න එතකොට පොදු සමාගමක් විතරයි. පෞද්ගලික සමාගමකට සංස්ථා ප්‍රකාශයක් නිකුත් කරන්න බෑ. හරි එතකොට සංස්ථා ප්‍රකාශයක් නිකුත් කළා මහජනතාවට ඇරයුම් කළා කොටස් මිලට ගන්න සමාගම් කටයුතු කරනවා. කොටස් නිකුතුව මගින් ප්‍රාග්ධන සම්පාදනය කර ගැනීම සෑම විටම සමාගම උත්සුක වේ. කොටස් මුදල් ආපසු ගෙවන්නේ සමාගම ඈවර කිරීමකදීය. ඒවා ආපහු ගෙවන්නේ සමාගම ඈවර කරනවා. ඒ කියන්නේ සමාගම වහලා දානකොට තමයි ආපහු ඒවා ගෙවන්නේ. කොටස් සඳහා සමාගමට ලාභාංශ ගෙවනවා. එතකොට මේවට හම්බෙන ප්‍රතිලාභය තමයි ලාභාංශ. දැන් අපි ගිහිල්ලා කොටසක් ගත්තොත් ඒ කොටසකට ලාභාංශ හම්බෙනවා. ඒක තමයි යාට හම්බෙන ප්‍රතිලාභය. ඊට අමතරව සාමාන්‍ය කොටස් ගත්තොත් සමාගමේ අයිතිය හම්බෙනවා. වරණීය කොටස් වල සමාගමේ අයිතිය හම්බෙන්නේ නැහැ. වරණීය කොටස් වලට හම්බෙන්නේ ලාභාංශ විතරයි. තව විශේෂ කොටස් කියලා වෙනම තියෙනවා. ඒව නම් ලොකුට කතා කරන්නේ නැහැ පීලල වලදී. එම ලාභාංශද ගෙවන්නේ ලාභයක් ඇතුත් පමණයි. එතකොට මේ ලාභයක් තිබ්බොත් විතරයි සාමාන්‍ය කොටස් හිමියන්ට ලාභාංශ ගෙවන්නේ. කොටස් නිකුත් කිරීම සමාගමකට වඩාත් අවදානම් අඩු පහසු ප්‍රාග්ධන සම්පාදන ක්‍රමයක්. එතකොට ලේසි ඒගොල්ලන්ට ප්‍රාග්ධනය හොයාගන්න මේ කොටස් නිකුත් කරලා. ඊට පස්සේ කොටස් වල ස්වභාවය කියලා දීලා තිනවා.
එතකොට කොටස් වල ස්වභාවය අර මම කිව්වා වගේ ඒක චංචල දීපලක්. ඒක ගන්න කෙනාට ඒක වත්කමක්, සමාගම් පැත්තෙන් ඒක ප්‍රාග්ධනය. එතකොට මේ කොටස් ගත්තට පස්සේ මෙන්න මේ වාසි තුනක් හම්බ වෙනවා ඒගොල්ලන්ට. සාමාන්‍ය කොටසක් ගත්තොත් සාමාන්‍ය කොටසකට එක ඡන්ද බලයක් හම්බ වෙනවා. ඒ කියන්නේ අර මහා සභා රැස්වීම කියලා තියෙනවා සමාගම් වල. මේ මහා සභා රැස්වීම වලදී ඒගොල්ලෝ ගන්න තීරණ වලට එක ඡන්ද බලයක් හම්බ වෙනවා. එක කොටසක් තියෙන එක්කෙනෙක්ට. එක් කොටසක් සඳහා එක් ඡන්ද අයිතිවාසිකමක් ලැබෙන අතර සමාගමේ රැස්වීමකදී යම් යෝජනාවක් සම්මත කිරීම සඳහා එම ඡන්දය භාවිත කළ හැකියි. ඒතකොට දැන් මේ සමාගමේ මේ මෙතන දැන් මිලියනයක් මේගොල්ලෝ කොටස් නිකුත් කරන්නේ. මේ මිලියනයක් නිකුත් කරන සමාගමේ එක්කෙනෙක් කොටස් ගන්නවා ලක්ෂ 5ක. දැන් මෙයා මේ ලක්ෂ 5ක කොටස් ගත්තට පස්සේ මෙයාට ඡන්දේ කීයක් හම්බෙනවද? එයාට ඡන්ද ලක්ෂ 5ක් හම්බ වෙනවා. එතකොට මේ තනි එක්කෙනෙක්ට පුළුවන් මොකක් හරි අනුමත කරගන්නේ එන දෙයක් අනුමත කරගන්න. ඒ කියන්නේ සාමාන්‍ය සමාගම් මෙහෙම එක්කෙනෙකුට වැඩි අයිතියක් දෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් බෙදලා යන්න තමයි කොටස් අයිතිය දෙන්නේ පොදු සමාගම් වල නම්. පෞද්ගලික සමාගම් වල නම් ඒක ප්‍රශ්න නැහැ. තනි එක්කෙනෙක්ට ඔක්කොම කොටස් ටික උනත් ගන්න පුළුවන්. එතකොට එයාට තනි අයිතිය තියෙනවා. ඊට පස්සේ සමාගමේ ලාභාංශ ගෙවීමකදී එක් එක් කොටස් වෙනින් සමාන ලාභාංශ පංගුවක් සඳහා අයිතියක් ලැබෙනවා. එතකොට ඒගොල්ලෝ ගන්න කොටස් ප්‍රමාණයට තමයි ඒගොල්ලන්ට ලාභාංශ හම්බෙන්නේ. ඒකට මේ ලක්ෂ 5ක් කොටස් ගත්ත එක්කෙනාට වැඩියෙන් ලාභාංශ හම්බෙනවා. ඊට සමානුපාතිකව ඊට අඩු එක්කෙනාට එහෙම ලාභාංශ හම්බෙන්නේ. 3. සමාගම ඇවර කිරීමේදී අතිරික්ත වත්කම් බෙදා හැරීමේදී සමාන පංගුවක් ලබා ගැනීමේ අයිතියක් ඇත. හරි ඒව පාඩම් කරගන්න. ඊට පස්සේ සීමිත සමාගමක කොටස් වර්ග. ඒකට කොටස් වර්ග මූලික කොටස් වර්ග 3යි. සාමාන්‍ය කොටස්, ස්කන්ධ කොටස් කියලා කියන ඒවට. වරණීය කොටස්, විශේෂිත කොටස්. එතකොට සාමාන්‍ය කොටස් කියන්නේ සමාගමේ අයිතිය හිමි වෙන කොටස්. ඒක තමයි ප්‍රධාන කොටස් වර්ගයේ වැඩිම තියෙන ලංකාවේ සමාගම් වල සාමාන්‍ය කොටස්. එතකොට සාමාන්‍ය කොටස් ගත්තාම ඒගොල්ලන්ට හම්බ වෙන වාසිය තමයි සමාගමේ අයිතිය හම්බ වෙනවා. අධ්‍යක්ෂකවරු ලාභාංශ ප්‍රකාශ කරලා ලාභාංශ දුන්නොත් ඒ ලාභාංශ හම්බ වෙනවා. අනිත් එක ඡන්ද අයිතියක් හම්බ වෙනවා. ওই ටික තමයි තියෙන වාසිය. මේ ටික එතකොට මම ඔක්කොම කියව ගන්න. වරණීය කොටස් කියන්නේ එතකොට වරණීය කොටස් කියන්නේ දැන් වරණීය කොටස් හිමියන්ට ඡන්ද අයිතියවත් සමාගමේ අයිතියවත් හම්බෙන්නේ නැහැ. ඒගොල්ලන්ට හම්බෙන්නේ ලාභාංශ විතරයි. එතකොට මේ ලාභාංශ දෙනකොට වරණීය කොටස් හිමියන්ට ප්‍රමුඛත්වයක් හිමි වෙනවා. මොකද මේ වරණීය කියන වචනේ තේරුමත් ඒකම තමයි. වරණේ යන වචනේ අදහසත් වරණේ තේරීමකදී මුල් තැන හිමි වෙන කියන එක. ඒ කියන්නේ අපි ලාභාංශ ගෙවනකොට සාමාන්‍ය කොටස් හිමියන්ට ගෙවන්න කලින් ඒ උපයන ලාභේ මුලින්ම වරණීය කොටස් හිමියන්ට දීලා ඊට පස්සේ තමයි සාමාන්‍ය කොටස් හිමියන්ට ලාභයක් ඉතුරු වෙලා තිබ්බොත් විතරයි දෙන්නේ. මුලින්ම වරණීය කොටස් හිමියන්ට දීලා තමයි සාමාන්‍ය කොටස් හිමියන්ට ලාභාංශ බෙදන්නේ. හරි එතකොට මේ වරණීය කොටස් කියන එක ඒලවල නිකන් අපි මොකක්ද කියලා කතා කරනවා විතරයි. ඒක අපිට ගණන් හදන්න එන්නේ නැහැ. සාමාන්‍ය කොටස් වලින් තමයි ගණන් හදන්න එන්නේ. විශේෂ කොටස් කියන එකනොත් ගණන් හදන්නේ නැහැ. නිකන් නිර්වචන විතරයි බලාගන්නේ. සමාගමක සාංගමික ව්‍යවස්ථාවේ ඒ සඳහා අවසර ලැබෙන විශේෂ වර්ගයේ කොටස් නිකුත් කරන්න පුළුවන්. එතකොට මේ විශේෂ වර්ගයේ කොටස් තුනක් තියෙනවා. ආදිකර්තෘ කොටස්. ඒ කියන්නේ සමාගම මුලින්ම පටන් ගන්න අයට දෙන කොටස් තමයි ආදිකර්තෘ කොටස් කියන්නේ. ප්‍රවර්තකයන්ගේ කොටස්. ඒක නිර්වචන මතක තියාගන්න ඕනේ. ඒක මේකවත් ඔයගලන්ගේ නැහැ. මේ මෙහෙම තුන වෙන් කරන්නවත් නැහැ. නිකන් මම මේක ඔයගලන්ට බලා ගන්න කියලා දැම්මේ. රන් කොටස්, වර්ණමය කොටස් කියලා තියෙනවා. විලම්බිත කොටස් කියලා තියෙනවා. හරි. දැන් එතකොට මේ ටිකට කියන්න බලන්න. සාමාන්‍ය කොටස් සහ වරණීය කොටස් අතර වෙනස්කම්. සමාගමේ හිමිකාරීත්වයේ හම්බෙනවද සාමාන්‍ය කොටස් හිමියන්ටද හම්බෙන්නේ වරණීය කොටස් හිමියන්ටද? සාමාන්‍ය කොටස් හිමියන්ට සාමාන්‍ය හිමිකම හම්බෙනවා. එතකොට ලාභාංශ අයිතිය කොහොමද? ලාභාංශ නිශ්චිතයි වරණීය කොටස් වලට. ඔව්. නිශ්චිත නැහැ මේ සාමාන්‍ය කොටස් වලට. ඔව්. ඡන්ද අයිතිය සාමාන්‍ය කොටස් කරුවන් විතරයි. සාමාන්‍ය ඡන්ද බලයක් තියෙනවා. වරණීය කොටස් කරුවන්ට ඡන්ද
එතන පරිපාලනයේ බලය හම්බෙන්නේ සාමාන්‍ය කොටස් හිමියන්ට විතරයි. වර්ණීය කොටස් හිමියන්ට පරිපාලන බලයක් හම්බෙන්නේ නැහැ. එතකොට මේ තියෙන ප්‍රකාශිත ප්‍රාග්ධනය. ප්‍රකාශිත ප්‍රාග්ධනය කියන්නේ මම මෙන්න මේ කියපු එක. මෙතන නම් මේ මිලියනේ. එතකොට මේකේ අපි නිර්වචනය බලමු. සමාගමක් අරමුදල් රැස් කර ගැනීමට සමාගමේ කොටස් මහජනතාවට නිකුත් කරනවා. එලෙස කොටස් නිකුත් කර ලබා ගන්නා ප්‍රාග්ධනයේ ප්‍රකාශිත ප්‍රාග්ධනය. එතකොට මේකේ සමාගම් පනතේ තියෙන නිර්වචනය තමයි මේ දීලා තියෙන්නේ. කොටස් නිකුත් කිරීම සම්බන්ධයෙන් සහ කොටස් මත ඇරයුම සම්බන්ධයෙන් සමාගමට ලැබුණු හා ලැබිය යුතු සියලුම මුදල් වල එකතුව ප්‍රකාශිත ප්‍රාග්ධනය කියනවා. සමාගම් පනතේ 51 වෙනි වගන්තියේ මේ සම්බන්ධව තියෙනවා. එතකොට ඒවා මතක තියාගන්න ඕනේ මේ වගන්ති අංක. මෙන්න මේ නිර්වචන මතක තියාගත්තා නම් ඇති. කොටසක ප්‍රතිෂ්ඨාව කියන්නේ මොකක්ද එතකොට? කොටස වගේ කොටසක ප්‍රතිෂ්ඨාව යන කොටසක නිකුතු වගේ. මේකට කියනවා නිකුතු වගේ කියලා නේ. නිකුතු වගේ. එතකොට කොටසක ප්‍රතිෂ්ඨාව ලබා ගන්න පුළුවන් ආකාර තියෙන මුදල් විතරක්ම නෙමෙයි. මුදල් සල්ලි වලින්ම විතරක් නෙමෙයි ගන්න පුළුවන්. තව මෙන්න මේ ටික මතක තියාගන්න. පොරොන්දු නෝට්ටු, අනාගත සේවා, වත්කම් හා දීපල. ඒ කියන්නේ මොකක් හරි වත්කමක් දීපලක් ගෙනාවත් ඒකේ වටිනාකම දාලා කොටස් විදිහට ගන්න පුළුවන්. වෙනත් සුරකුම්පත් මගින් ගන්න පුළුවන්. ඒතර මේ ටික පාඩම් කරගන්න ඕක අහනවා. මොන වගේ ප්‍රතිෂ්ඨා වලින්ද කොටස් ගන්න පුළුවන් කියලා. මුදල්, පොරොන්දු නෝට්ටු, අනාගත සේවා, වත්කම් හා දීපල වෙනත් සුරකුම්පත් මගින් ගන්න පුළුවන්. කොටස් නිකුතේදී ප්‍රතිෂ්ඨාව එකවර ලබා ගන්නා විට. එතකොට දැන් මේ කොටස් නිකුත් කරනකොට ප්‍රතිෂ්ඨාව එකවර ලබා ගැනීමයි අවස්ථා කිහිපයකදී ලබා ගැනීමයි කරන්න පුළුවන්. ඒ වුණාට එළවල අපි කතා කරන්නේ එකවර ලබා ගැනීම විතරයි. එතකොට මෙතන සාරාංශයක් ආයි දාලා තිනවා. සීමිත පොදු සමාගමවල කොටස් නිකුත් කිරීම කොටසක ප්‍රතිෂ්ඨාව. ඒ කොටසක ප්‍රතිෂ්ඨාව රැස් කර ගන්නා ක්‍රම වෙන්නේ මුදල්, දීපල, පොරොන්දු නෝට්ටු, සුරකුම්පත්, අනාගත සේවා. ඒවා අපිට ගන්න පුළුවන් එකවර විතරයි. අපි ඒවල කතා කරන්නේ එකවර ලබා ගැනීම විතරයි. ඊට පස්සේ ඒකේ ජර්නල් ගත කිරීම හා ලෙජරයට පිටපත් කිරීම කියන්නේ කොහොමද කියලා දැනගෙන ඉන්න ඕනේ. කොටස් නිකුත් කිරීම හා ප්‍රතිෂ්ඨාව ලබා ගැනීම කියලා ආයෙ තියෙනවා. ඒතකොට කොටස් නිකුත් කරන්න පුළුවන් ප්‍රධාන ක්‍රම තුනයි. පළවෙනි එක ප්‍රසිද්ධ නිකුතුව. ප්‍රසිද්ධ නිකුතුව කරන්න පුළුවන් කාට විතරද? ප්‍රසිද්ධ නිකුතුව කරන්න පුළුවන් පොදු සමාගම් වලට. පොදු සමාගමකට විතරයි. දෙක හිමිකම් නිකුතුව. හිමිකම් නිකුතුව. තුන ප්‍රසාද නිකුතුව. එතකොට මේ ප්‍රසාද නිකුතුවට තව නමක් කියනවා. මෙතන එක දාලා නැහැ. සංචිත ප්‍රාග්ධනීකරණය. සංචිත ප්‍රාග්ධනීකරණය කියලා කියනවා ප්‍රසාද නිකුතුවට. එතකොට ප්‍රසිද්ධ නිකුතුව කියන්නේ මහජනතාවට ප්‍රසිද්ධිය ආරාධනා කළ කොටස් නිකුත් කිරීම කියන එකනේ අපි ඒක කතා කරා. එතකොට ප්‍රසිද්ධ නිකුතුවකදී සමාගමකට මුදල් ලැබෙනවා. අයිතිකරුවන් බිහි වෙනවා කොටස්කරුවන් විදිහට. ওই ටික වෙනවනේ මුදල් ප්‍රවාහයක් එනවා. අයිතිකරුවන් බිහි වෙනවා. අයිතිකරුවන්ට ඡන්ද බලයක් හම්බ වෙනවා. එතකොට ඒ අයිතිකරුවන් මගින් අධ්‍යක්ෂකවරුන් තෝරාපත් කරගෙන පාලනය වෙනවා. හිමිකම් නිකුතුව කියන්නේ දැනටමත් ඉන්න කොටස් හිමියන්ට දැන් එතන ප්‍රසිද්ධ නිකුතුවක් කරාට පස්සේ තමයි හිමිකම් නිකුතුවක් කරන්න පුළුවන්. සමාගම පටන් ගන්නකොටම හිමිකම් නිකුතුවක් කරන්න බෑ. සමාගම පටන් ගන්න ටිකක් කල් ගියාට පස්සේ තමයි හිමිකම් නිකුතුවක් කරන්න පුළුවන්. දැනට ඉන්න කොටස් හිමියන්ට කොටස් නිකුත් කිරීම තමයි හිමිකම් නිකුතුව කියන්නේ. එතකොට මේකෙනුත් සමාගමට මුදල් ගලායමක් වෙනවා. මුදල් ප්‍රවාහයක් වෙනවා. දැනට ඉන්න කොටස් හිමියන්ගේ අයිතිය වැඩි වෙනවා. එනට කොටස් කරුවන් ගණන වැඩි වෙන්නේ නැහැ. දැනට ඉන්න කොටස් හිමියන්ගේ අයිතිය වැඩි වෙනවා. කියන ප්‍රාග්ධනය වැඩි වෙනවා. එනට ඉන්න කොටස් කරුවන් ගණන වැඩි වෙන්නේ නැහැ. ප්‍රසාද කොටස් නිකුතුවක් කියන්නේ මේකත් දැනට ඉන්න කොටස් කරුවන්ට කරන නිකුතුවක්. ඒක වෙන්නේ කොටස් හිමියන්, ඒ කියන්නේ කොටස් හිමියන්ගෙන් අපි මුදල් ගන්නෙ නැහැ. මුදල් ගන්න නැතුව දැනට අපේ තියෙන සංචිත ඒගොල්ලන්ට දෙනවා. ඒ කියන්නේ නිකන් දෙනවා. දීලා ඒගොල්ලන්ගේ ප්‍රාග්ධනය වැඩි කරනවා. හරි. එතකොට එතන මුදල් ගලායමක් වෙන්නේ නැහැ. අපේ තියෙන සංචිතම තමයි හිමිකම් විදියට මාරු වෙන්නේ. එතකොට මේ ප්‍රසිද්ධ නිකුතුව කරන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. මූලික ප්‍රසිද්ධ නිකුතුවයි පරිණත ප්‍රසිද්ධ නිකුතුව කියලා. මූලික ප්‍රසිද්ධ නිකුතුව කියන්නේ සමාගමක් ආරම්භ කරනකොට මුලින්ම නිකුත් කරන කොටස්. පරිණත කියන්නේ ටිකක් කල් ගියාට පස්සේ. සමාගම පරිණත වුණාට පස්සේ කොටස් නිකුතුවක් කරනවා නම් ඒකට කියනවා පරිණත ප්‍රසිද්ධ කොටස් නිකුතුව කියලා.
එතකොට පරිණත ප්‍රසිද්ධ කොටස් නිකුතුවක් කරන්න නම් සමාගම් ජෙනරාල් අධ්‍යක්ෂකවරයාගෙන් නැත්නම් සමාගම් රෙජිස්ට්‍රාර්ගෙන් අවසරයක් ගන්න ඕනේ. නැත්නම් නිකන් එහෙම කොටස් නිකුතුවක් කරන්න බෑ සාමාන්‍යයෙන්. මෙතනත් කියලා තියෙනවා කොටසක මිලහෙවත් ප්‍රතිෂ්ඨාව එකවර හෝ වාරික වශයෙන් ලබා ගන්න පුළුවන්. නැත්නම් වාරික වශයෙන් ලබා ගැනීම කියන එක එළවල නැහැ. අපි කතා කරන්නේ එකවර ලබා ගැනීම විතරයි. එතකොට ආයෙත් මෙතන තියෙනවා ප්‍රසිද්ධ නිකුතු කියන්නේ මොකක්ද කියලා. මහජනයාට ප්‍රසිද්ධිය ආරාධනා කර නිකුත් කරනවා. එතකොට එහෙම නිකුත් කරන්නේ සංස්ථා ප්‍රකාශයක් මගින්. සංස්ථා ප්‍රකාශ කියන්නේ මොකක්ද කියලාත් මෙතන දීලා තියෙනවා. සමාගම කොටස් හා නායකර සඳහා සහභාගී වන ලෙස මහජනයාට ආරාධනා කරමින් නිකුත් කරන ලියවිල්ල තමයි සංස්ථා ප්‍රකාශය කියන්නේ. මෙන්න මේක තමයි වැදගත්. එතකොට අපි බලමු ප්‍රසිද්ධ නිකුතුව කරනකොට දිත්ත සටහන් කොහොමද තියන්නේ කියලා. එතකොට දිත්ත සටහන් තියන්නේ දැන් අපිට මුදල් ලැබෙනවනේ. මුලින්ම දැන් අපි මේ උදාහරණයක් ගමු. අපි මිලියනයක් කොටස් නිකුත් කරනවා. කොටසකගේ රුපියල් 10 ගානේ කොටස් ලක්ෂයක් නිකුත් කරනවා. එතකොට අපිට දැන් මේ කොටස් ලක්ෂයකටම හරියටම කොටස් ලක්ෂයටම කොටස්කරුවන් මුදල් මාර්ජනරාව අපිට මුදල් දෙන්න ඉල්ලුම් කරලා තියෙනවා. එතකොට අපි දැන් මේ කොටස් ලක්ෂයකටම මුදල් අපිට හම්බෙනවනේ. මුදල් හම්බෙනවල දිත්ත සටහන මොකද කොහොමද එන්නේ? මුදල් ගිණුම හර මුදල් ගිණුම හර වෙනවා රුපියල් මිලියනයක්. අපි తాවකාලික ගිණුමකට බැර කරනවා කොටස් නිකුතු ගිණුම කියලා. මේක తాවකාලික ගිණුමක්. මේ ගිණුම කැන්සල් වෙලා යනවා. කොටස් නිකුතු ගිණුම බැර කරනවා රුපියල් මිලියනය. හරි. එතකොට මේ කරේ අපි රැස් කරගත්ත මුදල සටහන් කිරීම විතරයි. තාම අපි මේක ප්‍රාග්ධනීය විදිහට මාරු කරලා නැහැ. ඊට පස්සේ දෙවෙනි පියවර මේක පියවර දෙකකින් තමයි මේ කොටස් නිකුත් කිරීම යන්නේ. පළවෙනි පියවර තමයි මුදල් ගිණුම හර කොටස් නිකුත් ගිණුම බැර. ඒ රැස් කරගත්ත මුදල සටහන් කිරීම විතරයි. දෙවෙනි පියවර විදිහට යන්නේ මේ කොටස් නිකුත් කිරීම මං කියේ කැන්සල් වෙනවා කියලා. මේකෙන් අපි අයින් කරලා කොටස් නිකුත් ගිණුම හර කරනවා. කොටස් නිකුත් ගිණුම හර කරනවා රුපියල් මිලියනයක්. ආයි බැර කරනවා ප්‍රකාශිත ප්‍රාග්ධන ගිණුම. බැර කරනවා රුපියල් මිලියනයක්. එතකොට මේක සාමාන්‍ය කොටස් නම් සාමාන්‍ය කොටස් ප්‍රකාශිත ප්‍රාග්ධන ගිණුම. හරි. එතකොට වර්ණීය කොටස් සාමාන්‍ය කොටස් දෙකම නිකුත් කරන්න පුළුවන්. මුල් වරට නම් සාමාන්‍ය නිකුත් කරන්නේ සාමාන්‍ය කොටස් විතරයි. වර්ණීය කොටස් මුල් වරට නිකුත් කරන්නේ නැහැනේ. අයිතියක් හම්බෙන්නේ නැහැනේ. එතකොට සාමාන්‍ය කොටස් ප්‍රකාශිත ප්‍රාග්ධන ගිණුම බැර කරනවා. හරි. කොටස් නිකුත් ගිණුම හර සාමාන්‍ය කොටස් ප්‍රකාශිත ප්‍රාග්ධන ගිණුම බැර. එතකොට කොටස් නිකුතු යන්නේ පියවර දෙකයි. මුලින්ම මුදල් ලැබීම සටහන් කරනවා මුදල් ගිණුම හර කොටස් නිකුතු ගිණුම කියලා తాවකාලික ගිණුමකට බැර කරනවා. ඊට පස්සේ ඒ ලැබිච්ච මුදල අපි ප්‍රාග්ධන ගිණුමට මාරු කරනවා කොටස් නිකුතු ගිණුම හර. එතකොට මේ ගිණුම කැන්සල් වෙලා යනවා. සාමාන්‍ය කොටස් ප්‍රකාශිත ප්‍රාග්ධන ගිණුම බැර කරනවා. ඒ වටිනාකම. එතකොට දැන් මේක අපිට දැන් අපි කොටස් ලක්ෂයක් නිකුත් කරන්නේ. අපිට අයදුම්පත් හම්බෙනවා කොටස් 1,20,000කට. 1,20,000කට අයදුම්පත් හම්බෙනවා කියන්නේ මිලියන 1යි ලක්ෂ 2කට මුදල් හම්බෙනවා. මිලියන 1යි ලක්ෂ 2කට මුදල් හම්බෙනවා. එතකොට මොකද කරන්නේ? වැඩිපුර හම්බෙන ලක්ෂ 2 අපි තියාගන්නවද? ඒක තියාගන්න බෑ. ඒක අපි ආපහු ඒගොල්ලන්ට යවන්න ඕනේ. එතකොට අපි කරන්නේ මේ මුදල් ගිණුම හර මිලියනයයි ලක්ෂ 2 1200යි කොටස් නිකුතු ගිණුම බැර කරනවා 1200ක්. එතකොට පියවර 3ක් එනවා. පියවර 3ක් එනවා මුදල් හර 1200යි කොටස් නිකුතු බැර 1200යි. එතකොට වැඩියෙන් ලද මුදල් දෙවෙනි පියවරේදී ආපහු යවන්න ඕනේ. එතකොට ආපහු යවනකොට කොටස් නිකුතු ගිණුම හර කරනවා 200ක්. මුදල් ගිණුම බැර කරනවා 200ක්. එතකොට 200ක් ආපහු යවනවා. ඊට පස්සේ තුන්වෙනි පියවර තමයි
අපේ ප්‍රකාශිත ප්‍රාග්ධනය ප්‍රාග්ධනිත කරනවා. ප්‍රකාශිත ප්‍රාග්ධනය ප්‍රාග්ධනිත කරන්නේ කොටස් නිකුතු ගිණුම හර 1000ක් මිලියනයක් විතරයි. සාමාන්‍ය කොටස් ප්‍රකාශිත ප්‍රාග්ධන ගිණුම බැර 1000. එතකොට මේ 1000 ප්‍රාග්ධනයේ විදියට මාරු වෙනවා. හරිනේ. එතකොට ඒ වැඩියෙන් කියනවා අධිදායකත්වය කියලා. අධිදායකත්වය අපි ආපහු යවන්න ඕනේ නැත්නම් සමානුපාතික විභජනය කරන්න ඕනේ. සමානුපාතික විභජනය අපි වෙනම බලමු. ඒතර මම මේ දීප්ත සටහන් දුන්නේ ආපහු මුදල් හරවා යවන එක. හරි. එතකොට මේතන දීලා තියෙනවා ටියුට් එකේ දීප්ත සටහන මුදල් ගිණුම හර කොටස් නිකුතු ගිණුම බැර අයදුම් මුදල් ලබා ගැනීම. ඊට පස්සේ දෙක කොටස් නිකුතු ගිණුම හර ප්‍රකාශිත කොටස් ප්‍රාග්ධන ගිණුම බැර. මෙතන කියලා තියෙනවා නිකුත් කරන ලද කොටස් ප්‍රමාණයට වඩා වැඩියෙන් අයදුම්පත් ලද විටක වැඩිපුර ලද අයදුම්පත් ප්‍රතික්ෂේප කර ආපහු යවන්න ඕනේ. එතකොට ඒවා කිසියම් අනුපාතයකට හෝ අනුපාත කිහිපයක් පදනම් කරගෙන කොටස් පවරා දෙන්න පුළුවන්. ඒ ප්‍රතික්ෂේප කරලා යවන්න නැත්තම් ඒකට කියනවා සමානුපාතික විභජනය කියලා. කොටස් නිකුත් කිරීමේ එතකොට මේකේ දීප්ත සටහන තියෙන්නේ. හරි මේ ගානක් තියෙනවා මේක කරමු බලන්න. 2012 දින ශ්‍රීමිත ජනුලි සමාගම රුපියල් 40ක සාමාන්‍ය කොටස් ලක්ෂයක් මහජනයා වෙත නිකුත් කළේ. එතකොට කොටසක ප්‍රතිෂ්ඨාව රුපියල් 40යි. මේක තමයි කොටසක ප්‍රතිෂ්ඨාව. කොටස් නිකුත් කරන්නේ කොටස් ලක්ෂයක් මහජනයා වෙත නිකුත් කරනවා. එතකොට ඒක පොදු සමාගමක්නේ. ආයුධම් පත්‍ර බාර ගැනීමේ අවසන් දින 2018 1.31 වේ. කියන්නේ මාසයක් ඇතුළත අයදුම්පත් බාර ගන්නවා. එතන මාසයක් ඇතුළත මහජනතාව කොටස් වෙනුවෙන් ඉල්ලුම් කරන්න ඕනේ. එතකොට 1.31 වන විට කොටස් 1,20,000කට මුදල් ලැබී තියෙනවා. සමාගම වැඩිපුර ලද මුදල් 2018 2.5 දින කොටස් හිමියන්ට ආපසු යවලලු. පසු ඉතිරි මුදල් ප්‍රාග්ධනිත කරන ලදී. ඊට ගණදුණු වලින් පැන නැගුණ අවස්ථාව ගිණුම් වල වාර්තා කරන්න. ඒතර ගිණුම් ටික ඇඳ ගන්න. මේ විදිහටම තමයි දීප්ත සටහන යන්නේ. දැන් මෙතන දීප්ත සටහන නැහැනේ. දීප්ත සටහනත් ඔයත් එක්කම ලියා ගන්න ඕන පොදු ජර්නලයක් හදාගෙන. මුදල් ගිණුම කොටස් නිකුත් කිරීම ගිණුම ප්‍රකාශිත සාමාන්‍ය කොටස් ප්‍රාග්ධන. එතකොට මේගොල්ලෝ කියන්නේ රුපියල් 40ක සාමාන්‍ය කොටස් ලක්ෂයක් තමයි ඒගොල්ලෝ නිකුත් කරන්න ඉඳලා තියෙන්නේ. එතකොට ඒගොල්ලන්ගේ ප්‍රකාශිත ප්‍රාග්ධනය කීයද? ප්‍රකාශිත ප්‍රාග්ධනය අපි පෙරවඩවල හදාගමු. ප්‍රකාශිත ප්‍රාග්ධනයේ 40 වැඩි කිරීම ලක්ෂය. මිලියන 4යි. මිලියන 4ක් තමයි ඒගොල්ලෝ කොටස් නිකුත් කරන්න බලාපොරොත්තු වෙලා තියෙන්නේ. එනකොට ඇත්තටම මේගොල්ලන්ට හම්බෙලා තියෙන්නේ අයදුම් හම්බෙලා තියෙන්නේ 40 වැඩි කිරීම 1,20,000. එතකොට ඒගොල්ලන්ට මුදලින් හම්බෙලා තියෙනවා මිලියන 1යි මිලියන 4යි ලක්ෂ 8ක්. මුදලින් හම්බෙලා තියෙනවා මිලියන 4යි ලක්ෂ 8ක්. එතකොට අපි මුදලින් හම්බෙච්ච එක මුලින්ම සටහන් කරලා එමු. සමාගමට මුදල් ලැබෙනවා දහස් වලින් හදමු. රුපියල් 1000 4800ක් මුදලින් හම්බෙනවා. කවද්ද 1.31. මේක බැර කරන්නේ කොටස් නිකුතු ගිණුම. කොටස් නිකුතු ගිණුම තමයි බැර වෙන්නේ. කොටස් නිකුතු ගිණුමට බැර කරන්න 4800ක් 1.31 මුදල් කියලා. හරි. එතකොට ලද මුදල සටහන් කරා. ඊට පස්සේ ආපසු හරවා යවනවා වැඩියෙන් ලැබිච්ච මුදල්. 800ක් නේ වැඩියෙන් ලැබිලා තියෙන්නේ. මේක හරවලා යවනවා. එතකොට දීප්ත සටහන වෙන්නේ මුදල් ගිණුම බැර කොටස් නිකුතු ගිණුම හර.
හරි එතකොට 800ක් තමයි මෙතන මුදල් ගිණුම බැර වෙන්නේ කොටස් නිකුතු කියලා. හර වෙන ගිණුම කොටස් නිකුතු. එතකොට කොටස් නිකුතු ගිණුම හර කරන 800ක් මුදල් කියලා. හරි ඊට පස්සේ ඉතිරි වෙන මුදල නැත්නම් අපේ ප්‍රකාශිත ප්‍රාග්ධනය අපි ප්‍රාග්ධනිත කරන්න ඕනේ. එතකොට ප්‍රාග්ධනිත කරනකොට කොටස් නිකුත් කිරීම හර කරනවා 4000යි. මෙතන දැන් කොහොමද 4000 ඉතුරුලා තියෙන්නේ. 4900න් 800ක් ගියාම ඒක අපි මාරු කරනවා සාමාන්‍ය කොටස් ප්‍රකාශිත ප්‍රාග්ධන ගිණුමට. සාමාන්‍ය කොටස් ප්‍රකාශිත ප්‍රාග්ධන ගිණුම බැර වෙනවා 4000ක්. කොටස් නිකුතු හරි එතකොට සමාගමේ ප්‍රාග්ධන විදියට දැන් 4000ක් තියෙනවා. කියන්නේ මිලියන 4ක් තියෙනවා. මේක කොටස් වලින් ගත්තොත් කොටස් මෙතන ලක්ෂයක් තියෙනවා. මේක ලියන්න ඕනේ මම නිකන් ලියන්න. ඒක හැම දැන් අපි සමාගම් ගන්න හදනකොට කොටසේ වටිනාකමයි කොටස් කීයක්ද තියෙන්නේ කියන එකයි දෙකම ඔළුවේ තියෙන්න ඕනේ. ඒක කොටසක ප්‍රතිෂ්ඨාවක් කීයද කියලා අපිට මේකෙන් හොයාගන්න පුළුවන්. දැන් මේක නම් රුපියල් 40නේ. ඒකට මිලියන 4 ලක්ෂයක් දම 40 තමයි.